ඔයාලට මේ චූටි චූටි සත්තු පේනවද? මේ ළඟට ඇවිල්ලා ඉන්නේ මේ. මේ ඉන්නේ ග්‍රවුන්ඩ් ස්ක්විරල් කෙනෙක්. මෙතන ඉන්න මේ ගොඩාක් ඉන්නවා. මෙයාලා හරියට ලේන්නු වගේ. කෑ ගහන්නේ කියලා. පොඩි පොඩි ගුල් හාරලා මේකේ තමයි ඉන්නේ මෙයාලා. මුළු වින්ටර් එකම දීර්ඝ කාලීන නින්දකට වැටෙනවා. මාස 7ක 6ක විතර ආසන්න කාලයක් නින්දක ඉන්නේ. ඒ ඉඳලා තමයි සමර් එක ආවම මේ විදිහට කෑම හොයාගෙන ඉන්නේ, එළියට ඇවිල්ලා ඉන්නේ. මෙයාලා සීඩ්ස්, නට්ස්, ඔය චූටි චූටි වෙජිටබල්, පුංචි පුංචි ග්‍රාසස් ඕවා තමයි කන්නේ. චූටි මේ ඔයාලට පේනවා මේ තනකොළ තියෙනවා හැමතැනම. ඒවා තමයි එයාලා කන්නේ. ඊට අමතරව මම අහලා තියෙනවා එයාලා ඔය බිත්තර පොඩි ඉන්සෙක්ට්ස්ලා චූටි චූටි සතුත් කනවා කියලා. ඒ වුණාට මට මෙතන පේන මෙයාලා තනකොළ කනවා තමයි. මෙතන බැලුවොත් ගොඩාක් ගුල් තියෙනවා මේ. මෙතන එක්කෙනෙක් ඉන්නවා මෙතන මේ ජනාවාසයක් වගේ. මං හිතන්නේ මේවා එකින් එකට බද්ධ වෙලා තියෙන්නේ ඇතුලෙන්. මං වටේම ඉන්නවා සෙට් එකක් එකතු වෙලා. කෑම ටිකක් ගෙනාවා නම් මට දෙන්නත් තිබ්බා. ඒ වුණාට හොඳ නැතුව ඇති නේද? එහෙම දෙන එක අපි කෑම ජාති ගෙනල්ලා. Thank you මගේ වීඩියෝ එකට පෙනී සිටියට ඔයාලා සෙට් එකටම මෙතන මගෙත් එක්ක වටේම එකතු වෙලා මගේ ඇඟිල්ලත් හැපුවා. මේ දත් පාරකුත් තියෙනවා ඇඟිල්ල, ඇඟිල්ලත් හැපලා ගියා. මොකද මං කෑම ගෙනල්ලා නෑ. එහෙනම් බායි කොල්ලනේ. බායි කියන්නේ.